සුබ දවසක් හැමෝටම මම දැන් මීට කලින් වීඩියෝ එකක් කරා මේ ඔඩියෝ කේබල් සම්බන්ධව. ඉතින් ඔයගොල්ලන්ට ඒ කේබල් සම්බන්ධව පහසුවෙන් දැනගන්න පුළුවන් ඇප් එකක් ගැන තමයි අද මේ පොඩි වීඩියෝ එකකින් කරන්නේ. ඔයාලා ඉස්සලාම යන්න ඕන Google Play Store එකට ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ Electrodoc කියන මේ ඇප් එක. මේ ඇප් එක Electrodoc ඔයගොල්ලන්ට වෙනවා. ඒතර Electrodoc ඇප් එකේ ගියාම එතන calculators කියලා තියෙනවා. ඒතර මෙතන උඩ තියෙනවා pinouts කියලා. ඒතර pinouts කියන එකේ ඔයගොල්ලන්ට පේනවා මේ පහළට එනකන් එක කේබල් වල pinouts මෙතන තියෙනවා. මෙතන resources කියලා තියෙනවා. ඊට පස්සේ plugins තියෙනවා. ඒතකොට අපි මේක එකෙන් එකක් බලමු ඉස්සරහට. එතකොට ඔයගොල්ලන්ට යන්න තියෙන්නේ Google Play Store එකට ගිහලා Electrodoc කියලා search කරලා මේ app එක ගන්න download කරගන්න. ඒකලා pinouts වලට ගියාම USB port, serial port, parallel port, Ethernet port, registered jack ඔය වගේ පහළට තියෙන connectors, HDMI display port ඒ වගේ ගියාම S-video connector එහෙම තියෙනවා. දැන් අපිට අවශ්‍ය වෙන්නේ jack connectors. ඒකට අපි මම මේ click කරනවා jack connector කියන එක. ඒකට ඔයගොල්ලන්ට පේනවා මම අර කලින් වීඩියෝ එකේ කියලා දුන්නා වගේ mono plug TS, stereo plug TRS. ඒතර ඔයගොල්ලන්ට පේනවා balance and balance විදියට තියෙනවා. ඊට පස්සේ තියෙනවා balance mono. ඊළඟට තියෙනවා stereo plug 4 pole. ඊට පස්සේ universal 4 pole cell phone headset වලට එන එක. ඊට පස්සේ audio video 4 pole ඒ වගේ තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් color codes. එතකොට ඒ කියන්නේ PC99 standard එකේ එන color code green TRS එනකොට stereo output front channel low headphones. අපි දන්නවා pink આવත් mono stereo microphone, blue આવත් stereo input line level, gold આવත් dual output center and subwoofer, grey આવත් stereo output side channel, black TRS આવත් stereo output rear channel. ඒ වගේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් jack connectors ගියාම. ඊට පස්සේ මම back යනවා. back ගිහිල්ලා මම ඊළඟට යනවා RCA connectors කාවට. ඒතර ඔයගොල්ලන්ට පේනවා දැන් ඔන්න මම RCA connector එකට ආවා. ඒතර ground එක signal එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා මෙතන ඔයාලට අවශ්‍ය color code එක. දැන් ඔයගොල්ලන්ට පේනවා composite analog video. ඒතකොට composite තමයි ඒකේ structure එක. ඒතකොට yellow color එකකින් එනවා නම් RCA jack connectors එහෙම නැත්නම් RCA connector එක composite analog video. එතකොට analog audio වලට එන colors තමයි red කියන්නේ right, white කියන්නේ left mono, green කියන්නේ center, ඒ වගේ blue grey වගේ තියෙනවා. මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ colors ටික මෙතනින් පහසුවෙන්ම. මොකද මේ color එක අනුව තමයි එක RCA connectors සම්බන්ධ කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මම යනවා audio DIN connectors. එතකොට බලන්න මේක 1 4 2 5 3 කියලා තියෙනවා. amplifier වල tape recorder වල එක left out right out ground right in left in කියලා තියෙනවා. DIN connector audio DIN. ඊළඟට යනවා මම XLR and DMX කියන cables වලට. ඔයගොල්ලන්ට පේනවා XLR මම කියමු 3 balance කියන එක. එතකොට ඒක chassis ground, දෙක positive, face A එහෙම නැත්නම් hot, 3 කියන්නේ return terminal face B. ඒ විදිහට තියෙනවා. මේක මේ වලට බලා ගන්න පුළුවන් SLR 3 එක, SLR 5 එකත් ඒ වගේම තියෙනවා data 1 and 2 කියලා. එතකොට XLR 5, XLR 3 එක ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන පාළට ගියාම තව තියෙනවා ගොඩක් connectors, ගොඩක් වර්ග තියෙනවා. මේ MIDI ගියාට පස්සේ මම ඊයේ කිව්වා මේක digital ආකාරයේ signal transmit කරන connector එකක්. ඒ වගේ ඔයගොල්ලන්ට ඕනම connectors වල විශේෂයෙන්ම car audio ISO connectors එහෙම නැත්නම් car audio system එක ඔයගොල්ලන්ට තියෙන audio system එක connectors උත් මෙතන බලා ගන්න පුළුවන් ඊටමත් පහසුවෙන්. එතකොට මේකේ තියෙනවා තව more features කියාම
මෙතන තියෙනවා ATX power connector. ATX power connector කියන්නේ ඔයගලන්ට මේ ATX එකේ එහෙම නැත්නම් computer power supply වල ඒ අවශ්‍ය වෙන power connector එකේ කොහමද wire වලින් එක එක voltages කියලා ඔයගලන්ට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Electrodoc app එක ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඒකේ pinouts වලින් ඔයගලන්ට මේ දේවල් ටික ලබා ගන්න පුළුවන්. එකත් එක USB port එකට ගියාම මෙතන USB port එකෙත් ඔයගලන්ට පෙන්නනවා කොහමද colors red කියන්නේ VCC 5 volt data ඊට පස්සේ ground ඒ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ USB 3 series එක ඒ වගේ 3.1 ඒ කියන්නේ type C සහ මේ USB specifications මෙතන ලබා දීලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පහසුවෙන්ම මේ app එක පාවිච්චි කරලා මේ දේවල් දැනගන්න පුළුවන්. එහෙනම් අපි ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේදී තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.